ICT කුප්පිය YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අපේ channel එකේ ප්‍රධාන අරමුණ තමයි ICT විෂය කරුණු ඔයාලත් එක්ක බෙදා ගන්න එක. සතියට වීඩියෝ 4ක් පමණ ඔයාලට ලබා දෙන්න අපි බලාපොරොත්තු වෙනවා. ආයුබෝවන් හැමෝටම. ඔයාලා අදත් මේ එකතු වෙන්නේ HTML පාඩමේ අලුත් වීඩියෝ එකත් එක්ක. අද අපි කතා කරන්න යන්නේ HTML පාඩමේ තවත් මාතෘකාවක් වන HTML block and inline elements ගැන. ඔයාලා මේ වගේ තවත් වීඩියෝ බලන්න කැමති නම් ICT කුප්පිය YouTube channel එක subscribe කරන්න. අමතක නොකර notification all button එක click කරන්න. ඒ වගේම මේ ගැන නොදන්නා ඔයාලගේ යාළුවන්ටත් දැන ගැනීමට මේ වීඩියෝ එක share කරන්න. මොකක්ද මේ block elements සහ inline elements කියන්නේ? මම මේ විදිහට වෙනස පැහැදිලි කරන්නම්. block level elements හැම වෙලාවෙම පටන් ගන්නෙ new line එකකින්. ඒ වගේම block element එක එයාට web page එකේ ගන්න පුළුවන් උපරිම පළල ගන්නවා. inline elements වලදී එහෙම නැහැ. ඒ කියන්නේ line එකක් ඉවර වෙලා තවත් line එකක් පටන් ගද්දී අලුත් line එකකින් නෙවෙයි පටන් ගන්න. ඒ වගේම block elements වලදී වගේ සම්පූර්ණ web page එකේ පළල ගන්නෙත් නැහැ. අවශ්‍ය ඉඩ ප්‍රමාණය විතරයි ගන්නෙ. මේ තියෙන්නේ block elements වලට උදාහරණ කීපයක්. අපි මේ වෙනකන් ඉගෙනගත්තු tags වගේම ඉගෙනගත්තු නැති tags වර්ගත් තියෙනවා. address එක, div tag එක, ඒ වගේම h1 සිට h6 දක්වා tags ටික, paragraph tag එක, ol, ul මේ වගේ block level tags කීපයක්ම තියෙනවා. මේ තියෙන්නේ inline elements වලට උදාහරණ කීපයක්. inline elements වලත් අපි මේ වෙනකන් ඉගෙනගත්තු tags වගේම ඉගෙනගත්තේ නැති tags වර්ගත් තියෙනවා. මේ විදිහට කිව්වට විතරක් වැඩි තේරෙන්නේ නැති නිසා අපි practical එකක් කරලම block elements සහ inline elements වල වෙනස අඳුනගමු. මම මේ විදිහට h1 එකේ සිට h6 දක්වා වගේම paragraph tag එකක් type කරගත්තා. ඉතින් අපේ output එක මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පේනවා අපි මේ type කරලා තියෙන හැම line එකක්ම මේ විදිහට පහලින් පහලට තමයි display වෙන්නේ. මොකද අපි කලින් ඉගෙන ගත්තා new line එකකින් අපිට display කරගන්න ඕන නම් BR tag එක යොදා ගන්න ඕනි කියලා. ඒ වුණාට මම කොතනකදීවත් BR tag එක යොදාගෙන නැහැ. ඒ වුණාට අපි display වෙන්නේ new line එකකින්. ඉතින් මෙන්න මේ නිසා තමයි මේ tags වලට block level elements කියන්නේ. හැම line එකක්ම පටන් ගන්නෙ new line එකකින්. ඒ වගේම මං කිව්වා නේද මේ line එකක් web page එකේ ගන්න පුළුවන් උපරිම පළල ගන්නවා කියලා. ඒත් අපි ඒක බලාගන්නේ කොහොමද? මම මේ විදිහට අපේ h1 tag එකට style එකක් type කරනවා.
ස්ටයිල් එක යටතේ අපි background color එකක් දීලා බලමු. අපි output එක බලමු මොන වගේද එන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා නේද? මම කිව්වා වගේ line එක web page එකේ ගන්න පුළුවන් උපරිම පළල ගන්නවා. මේ විදිහට බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් web page එකේ සම්පූර්ණ පළලම මේ විදිහට අරගෙන තියෙනවා. ඊළඟට අපි බලමු inline elements ගැන. මම මේ විදිහට anchor tag එකක් type කරගන්නවා. link එකක් විදිහට Google එකේ link එක මම මෙතන type කරගන්නවා. ඒ වගේම display වෙන්න ඕන word එක විදිහට Google කියලා type කරගෙන anchor tag එක close කරනවා. අපි දැන් save කරලා output එක බලමු. ඉතින් මේ විදිහට අපේ link එක web page එකේ display වෙනවා. මේ විදිහටම මම තව anchor tag එකක් type කරගන්නවා. save කරලා output එක බලපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් new line එකකින් නෙවෙයි display වෙන්නේ, එක දිගට පේලියට තමයි display වෙන්නේ. අපි මේ විදිහටම තවත් anchor tag එකක් type කරගත්තොත් ඉතින් ඒ tag එකත් මේ විදිහටම අනිත් එකට ඉස්සරහින් තමයි display වෙන්නේ, new line එකක් විදිහට පහළට යන්නේ නැහැ. ඊළඟට අපි බලමු මේ tag එකේදී අර web page එකේ සම්පූර්ණ පළල ගන්න නැහැ කියපු කතාව. ඉතින් මම මේ විදිහට background style එක type කරගන්නවා. අපි save කරලා බලමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වචනෙට අදාළ ඉඩ ප්‍රමාණයට විතරයි background color එක display වුනේ. ඉතින් මෙන්න මේ වගේ tags වලට තමයි අපි inline elements කියන්නේ. මේ anchor tag එක, එතකොට image එකක් add කරගන්න එක, මේ වගේ ගොඩක් tags වර්ග inline elements යටතේ තියෙනවා. ඊළඟට අපි කතා කරන්න යන්නේ වැදගත් block element එකක් වන div tag එක ගැන සහ වැදගත් inline element එකක් වන span tag එක ගැන. මේ tag දෙකම අපි භාවිතා කරන්නේ grouping tags විදිහට. ඒ කියන්නේ අපිට අවශ්‍ය head එකක් paragraph වගේ කීපයක් group කරලා වගේ අපිට තියාගන්න අපි මේ tags දෙක භාවිතා කරනවා.
අපි එහෙනම් මුලින්ම මේ div tag එක ගැන බලමු. මම මෙතනදී h1 tag එකට type කරගත්ත background style එක paragraph tag එකටත් type කරගන්නවා. ඉතින් එතකොට මේ විදිහට අපේ heading tag එකට වගේම paragraph tag එකටත් background color එක add වෙලා තියෙනවා. මේ විදිහට මම h2 tag එකටත් background color එක type කරගන්නවා. h2 tag එකටත් background color එක add වුණා. ඒ වුණාට ඔයාලට බලා ගන්න පුළුවන් නේද මේ line දෙකක් අතරින් ස්පේස් තියෙනවා. අපේ background color එක වැටෙන්නේ මේ type කරලා තියෙන line එකට විතරයි. ඒ අතර ස්පේස් එක මේ විදිහට display වෙනවා. අපි එහෙනම් div tag එක type කරගෙන බලමු. මේ විදිහට paragraph එකකින් පස්සේ මම div tag එක close කරගන්නවා. ඊළඟට මම මේ ලබා දීපු ස්ටයිල් ටික මේ විදිහට අයින් කරගන්නවා. background style එක අපි div tag එක යටතේ ලබා දීලා බලමු. අපි save කරලා බලමු output එක එන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් නේද? අපි මේ div tag එක අතර දුන්නු පරාසයට සම්පූර්ණයෙන්ම අපේ background color එක display වෙනවා. ඉතින් වැදගත් block elements එක වෙන div tag එක යටතේ අපිට මේ වගේ output එකක් තමයි බලා ගන්න පුළුවන්. ඊළඟට මම මේ h1 tag එකට නැවතත් background color එකක් දෙනවා. අපි එතනදී background color එක වෙනස් කරමු. මම blue කියලා type කරගෙන save කරලා බලමු. ඉතින් මේ විදිහට div tag එක යොදාගත්තට අපිට අවශ්‍ය line එකකට වෙනම background color එකක් add කරගන්න ඕන නම් අපිට මේ විදිහට background color එකක් දාගන්නත් පුළුවන්. ඊළඟට අපි inline elements වල වැදගත් tag එකක් කිව්ව span tag එක ගැන බලමු. හිතන්නකෝ ඔයාලට මේ වගේ සම්පූර්ණ line එකට නැතුව මේ වචනයකට විතරක් background color එක add කරගන්න ඕනි කියලා. ඉතින් මම මේ විදිහට මේ heading tag එකට ඉස්සරහින් span tag එක type කරගෙන ඒ යටතේ background color එකක් ලබා දෙනවා. ඒ වගේම heading එකෙන් පස්සේ span tag එක close කරගන්නවා. ඉතින් අපිට output එක මේ විදිහට display වෙනවා. අපි මෙතනදී heading කියන වචනෙට විතරයි background color එක යොදාගත්තේ. ඉතින් ඒ සඳහා අපිට inline elements එකක් වන span tag එක යොදා ගන්න පුළුවන්.
මං හිතනවා දැන් ඔයාලට block level elements සහ inline elements ගැන හොඳ අවබෝධයක් එන්න ඇති කියලා. ඉතින් අද අපි කතා කරේ block elements සහ inline elements ගැන වගේම වැදගත් tags දෙකක් වන div tag එක වගේම span tag එක ගැන. ඔයාලට මේ elements ගැන මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් comment කරන්න. නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් මම ඔයාලගෙන් සමුගන්නවා. Thanks for watching ICT කුට්ටිය.